ඔන්න යාළුවනේ, අද අල් අන්සාර් එක්ස්චේන්ජ් එකේ ඩුබායි ඩිරාම් එකක් රුපියල් 91.74ක් වෙනවා. ලුලු එක්ස්චේන්ජ් එකේ ඩුබායි ඩිරාම් එකක් රුපියල් 91.8ක් වෙනවා. අල් මුල්ලා එක්ස්චේන්ජ් එකේ කුවේට් ඩිනාර් එකක් 1080ක් වගේ වෙනවා. ඉතින් මේ වගේ මුදල් විනිමය අනුපාතය දැනගන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අද දවසේ අපි මැද පෙරදිග මිල ගණන් 8ක වගේ රටවල් වල මිල ගණන් ඔබට කියනවා. හරි. එහෙනම් යමු අපි අද දවසේ වීඩියෝ එක බලන්න. ඉතින් ලයික් එකක්, කමෙන්ට් එකක්, සබ්ස්ක්‍රයිබ් කරන්නත්. අද 2026 හයවෙනි මාස 11. දැන් අපි බලමු විනිමය අනුපාතය සඳහන් වෙන්නේ කොහොමද කියලා. අද ඇමරිකානු ඩොලර් එකේ ගැනුම් මිල රුපියල් 327.71යි. විකුණුම් මිල රුපියල් 337.29යි. මුදල් වල ගැනුම් මිල සඳහන් වෙන්නේ, ඒ කියන්නේ ට්‍රාන්ස්ෆර් කරද්දි ඔයාලගේ සඳහන් වෙන්නේ 327.23ක් වගේ. අද බ්‍රිතාන්‍ය පවුන්ඩ් ස්ටර්ලින් එකේ ගැනුම් මිල රුපියල් 435.64යි. විකුණුම් මිල 452.63යි. මුදල් ලංකාවට යවද්දී 438.64 තමයි සඳහන් වෙන්නේ. අද යුරෝ එකේ ගැනුම් මිල රුපියල් 374.72යි. විකුණුම් මිල 390.68යි. මුදල් ලංකාවට යවද්දී 377.26 තමයි සඳහන් වෙන්නේ. අද යුරෝ එකේ ගැනුම් මිල රුපියල් 374.72යි. විකුණුම් මිල 390.68යි. මුදල් ලංකාවට යවද්දී සඳහන් වෙන්නේ ඔයාලගේ 390.23ක් වගේ. අද ඕස්ට්‍රේලියානු ඩොලර් එකේ ගැනුම් මිල රුපියල් 225.98යි. විකුණුම් මිල 239.26යි. මුදල් ලංකාවට යවද්දී සඳහන් වෙනවා රුපියල් 226.57යි. අද සිංගප්පූරු ඩොලරයේ ගැනුම් මිල රුපියල් 248.43යි. විකුණුම් මිල රුපියල් 265.46යි. ලංකාවට යවද්දී රුපියල් 255.59ට වගේ අද දවසේ ඔයාලට යවන්න පුළුවන්. ඒ වගේම අද සවුදි රියාල් එක ගත්තොත් ගැනුම් මිල රුපියල් 80.12යි. විකුණුම් මිල රුපියල් 91.13යි. මුදල් ලංකාවට යවද්දී රුපියල් 87.82කට වගේ ඔන්න අද දවසේ ඔයාලට යැවීමට හැකියාව තියෙනවා. අද කටාර් රියාල් එකේ ගැනුම් මිල රුපියල් 73.02යි. විකුණුම් මිල රුපියල් 93.16යි. මුදල් ලංකාවට යවනවා නම් රුපියල් 90.42කට වගේ ඔයාලට ලංකාවට යැවීමේ හැකියාව තියෙනවා. අද ඔමාන් රියාල් එකේ ගැනුම් මිල 801.33යි. විකුණුම් මිල 873.62යි. ඒ වගේම මුදල් ලංකාවට යවනවා නම් 856.23කට වගේ ඔයාලට ලංකාවට යැවීමේ හැකියාව තියෙනවා. අද කුවේට් ඩිනාර් එකේ ගැනුම් මිල රුපියල් 945.77යි. විකුණුම් මිල 1099.27යි. මුදල් ලංකාවට යවනවා නම් 1072.96කට වගේ ඔයාලට ලංකාවට යවන්න පුළුවන්. අද ජෝර්දාන ඩිනාර් එකේ ගැනුම් මිල රුපියල් 421.78යි. විකුණුම් මිල සඳහන් වෙනවා 479.76යි. ලංකාවට යවද්දී 464.97කට වගේ ඔයාලට ලංකාවට යවන්න පුළුවන්. අද බහරේන් ඩිනාර් එකේ ගැනුම් මිල 757.65යි. ඒත් එක්කම විකුණුම් මිල සඳහන් වෙනවා 895.45යි. මුදල් ට්‍රාන්ස්ෆර් කිරීමේ හැකියාව තියෙනවා 874.82කට වගේ. ඒ වගේම අද ඩුබායි ඩිරාම් රාජ්‍යයේ ඉන්න කෙනෙක්ට ගැනුම් මිල රුපියල් 83.94යි. විකුණුම් මිල 93.93යි. මුදල් ලංකාවට යවනවා නම් රුපියල් 89.76ට වගේ යවන්න පුළුවන්. ඉතින් හෙට දවසෙත් හරිම දත්ත දැනගන්න චැනල් එකත් එක්ක එකතු වෙන්න. ගිහින් එන්නම්, සුබ දවසක්.